ඔබගේ කණ්ඩායම සමග වැඩ කිරීමේ ඇති හොඳම ප්‍රතිලාභයක් වෙන්නේ බුද්ධිය හුවමාරු කරගන්න ලැබීම, නව අදහස් හුවමාරු කර ගැනීම, අන් අයගේ අදහස් මත ගොඩනැගීම සහ එකමුතුව යමක් නිර්මාණය කිරීම. ඔබ ශාරීරිකව දුරස්ව සිටින විට මේ සිදු කරන්න අපහසුයි වගේ පේන්න පුළුවන්. ඔබට ඒ වගේම ශක්තියක් ගොඩනගා ගන්න පුළුවන් මෙවැනි හවුල් අවකාශ ක්‍රමයක් භාවිතා කිරීම මගින්. ඒ හරහා සියලුම සමාජිකයන්ට ප්‍රවේශ වෙන්න පුළුවන් ලිපියක්, වර්චුවල් වයිට් බෝඩ් එකක් වගේ දෙයක්, එහෙමත් නැතිනම් වෙනත් ඕනම අන්තර් ක්‍රියාකාරී දෙයක් ඔබේ වීඩියෝ සම්මන්ත්‍රණයේදී භාවිතා කරන්න පුළුවන්. මෙවැනි මෙවලම් භාවිතයෙන් සහභාගී වෙන්නන්ට තමනුත් එයට සම්බන්ධ වෙනවා කියලා හැඟෙනවා. ඒ යමක් දැකීම මගින් තොරතුරු ලබා ගන්න අයට වාසිදායක වෙන්නත් පුළුවන්. මේ විදිහේ හවුල් අවකාශයක් ලබා ගැනීම මගින් සාමූහික සංවාදයකට උපකාරී වෙනවා වගේම සහභාගී වෙන අයව එකතු කරනවා, එක අරමුණක් වෙත යන්න වගේම එකතු වෙලා වැඩ කිරීම පිණිස. වීඩියෝ සම්මන්ත්‍රණය සිදු කරන්නේ දුරස්ථව වැඩ කරන කණ්ඩායම් සමාජිකයන් සමගනේ. ඉතින් ඔවුන්ගේ බැඳීම් ශක්තිමත් කරගන්න අති විශිෂ්ට මාර්ගයක් විදිහට මේ හඳුන්වන්න පුළුවන්. දුරස්ථව රැකියාව කිරීම සමහර විට තනිකමක්, හුදකලා බවක් දැනෙන දෙයක් බවට පත්වෙනවා. ඉතා සාමාන්‍ය ලෙස වැඩ කිරීම හොඳ අදහසක්. ඒ නිතර කෝපිපානය කරන අතරේ අදහස් හුවමාරු කර ගැනීමක් වගේ. සියලුම දෙනා වීඩියෝ සම්මන්ත්‍රණයේ අරමුණ අවබෝධ කරගත් බවට සහතික වෙන්න, හැම දෙනාටම කතා කරන්න අවස්ථාවක් ලබා දෙන්න වග බලා ගන්න. එවිට සියලු දෙනාටම තමනුත් එයට ඇතුළත් වන බවක් හැඟේවි. සමහර අය ස්වභාවයෙන්ම අන් අයට වඩා සංවාදයට ලැබී, ඒ නිසා නිහඬ වෙලා ඉන්න කණ්ඩායම් සමාජිකයන්ටත් කතා කරන්න අවස්ථාවක් ලබා දෙන්න වග බලා ගන්න. මේ වැදගත් පාඩම් බලන්න දැන්ම DP Education Skills for Life YouTube නාලිකාව subscribe කරන්න. අලුතෙන් videos බලන්න bell button එක උබලා තියාගන්න. ජීවිතේ ජය ගන්න. DP Education Skills for Life.